හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් කොහොමද ඔයාලට අද මම ටිකක් සරල හැබැයි සංකීර්ණ වෙන්න පුළුවන් තැනක් ගැන තමයි කතා කරන්නේ. හැමෝම be verbs දන්නවා. හැබැයි ඔයාලට ගැටලුවක් ඇති නේද be verbs පාවිච්චි කරන්නේ කොයි වෙලාවටද? ඒ වගේම සාමාන්‍ය verbs පාවිච්චි කරන්නේ කොයි වෙලාවටද කියන එක සම්බන්ධයෙන්. මම මේ වීඩියෝ එකෙන් සරලව පැහැදිලි කරන්නම් ඇයි ඔයාලා be verbs පාවිච්චි කරන්නේ? ඒ වගේම අනිත් verbs පාවිච්චි කරන්නේ කියලා වාක්‍යයක් හදද්දි. හරි, එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට පොඩි පරණ කතාවක් මතක් කරන්නයි යන්නේ. ඔයාලට මතකද SVO Rule කියලා මම වීඩියෝ එකක් කළා. ඔයාලා Google එකේ search කළොත් SVO Rule කියලා ඔයාලට මගේ වීඩියෝ එකක් suggest වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එක තමයි මම මීට මාස ගානකට කලින් කළේ SVO Rule කියලා. මේ වීඩියෝ එකට ඉතාමත් හොඳ ප්‍රතිචාර තියෙනවා. අද වීඩියෝ එකට මේ SVO Rule කියන එකේ බේසික් එක අනිවාර්යෙන්ම වැදගත්. ඔයාලා මේ වීඩියෝ එක තාමත් බැලුවේ නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම් ගිහිල්ලා බලන්න. හරි. අපි එහෙනම් SVO Rule එකේ සරල තැනකට එමු. ඔයාලා දන්නවා වාක්‍යයක් හදනකොට වාක්‍යයක් හදන්න කොටස් තුනක් අවශ්‍ය කරනවා. සබ්ජෙක්ට් එකක්, verb එකක් සහ ඔබ්ජෙක්ට් එකක්. අද පාඩමට අපි මේකෙන් කතා කරන්නේ verb කියන කොටස. හරි. අපි යමු එහෙනම් අද පාඩමට. ඕගොල්ලෝ දන්නවා verbs වර්ග මූලික වශයෙන් දෙකක් තියෙනවා. normal verbs සහ be verbs කියලා. අපි be verbs පොඩ්ඩක් පැත්තකින් තියලා normal verbs කියන්නේ මොනවද කියලා කතා කරමු. ඕගොල්ලෝ එදිනෙදා ජීවිතයේදී කරන ක්‍රියාකාරකම් සියල්ලම මේ normal verbs ගණයට තමයි අයිති වෙන්නේ. බලන්න මේ ඡායාරූපෙන්. walk, ඊට පස්සේ hang, stand, pull, throw, push, jump, hold, sleep, sit, swim, paint, climb, මේ වගේ ඕන තරම් normal verbs තියෙනවා. සාමාන්‍ය ජීවිතයේදී ඔයා කතා කරන්න පාවිච්චි කරන ක්‍රියාපද. ඒ වගේම be verbs කියලා જાතියකුත් තියෙනවා. දැන් අපි බලමු ඇයි මේ be verbs සහ normal verbs වෙනස් වෙන්නේ කියලා. මෙතෙන්දි මම කතා කරන්නේ present be verbs විතරයි. මොකද මේ වීඩියෝ එකෙන් ලොකු කාලයක් යනවා be verbs සියල්ලම කතා කරන්න ගියොත්. මම මේ be verbs ගැන හඳුන්වා දෙන ගමන් ඔයාලට පැහැදිලි කරන්නම් ඇයි ඔයා be verbs පාවිච්චි කරන්නේ සහ අනිත් verbs පාවිච්චි කරලා වාක්‍ය වෙනස් විදිහට හදාගත යුත්තේ කියලා. ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මම එකිනෙකට උදාහරණ වෙන වෙනම අරන් තියෙනවා මේ pronouns ටිකට. ඔයාලට පේනදී pronoun මෙතන තියෙනවා I, you, he, she, it, you, we, they කියලා. ඔයගොල්ලෝ pronouns ගැන දන්නවා මේ වෙනකොටත් මම වීඩියෝස් කරලා තියෙනවා pronoun වලටත්. ඒකත් channel එකට ගිහිල්ලා බලන්න අනිවාර්යයෙන්ම search එකක් දාලා. හරි, අපි යමු මේවට උදාහරණ වාක්‍ය මම අරන් තිනවා. ඒවා මොනවද බලන්න. හරි, බලන්න I කියන pronoun එකට මම අරන් තියෙන උදාහරණ වාක්‍ය මොකක්ද කියලා. මම තමයි ඉඳුවර, නැත්තම් මම ඉඳුවර කියලා හඳුන්වනකොට කොහොමද ඔයා ඉංග්‍රීසි වලින් කියන්නේ? I am ඉඳුවර කියලා තමයි කියන්නේ. මෙතෙන්දි බලන්න be verb එකක් අරන් තියෙනවා am කියලා. මේ වාක්‍ය ඔයාලට පේන විදිහට ක්‍රියාපදයක් පේනවද? ක්‍රියාපදයක් නැහැ. හැබැයි අපිට ක්‍රියාපදයක් නැතුව වාක්‍යයක් තියන්න බෑ. ඒ විදිහට තමයි be verbs කියන එක අපිට ක්‍රියාපද ගොඩට එකතු වෙන්නේ. දැන් ඔයාලා දන්නවා be verbs පාවිච්චි කරන්නේ මූලික වශයෙන් ක්‍රියාපදයක් නැතිකොට අපිට වාක්‍යයක් හදන්න ක්‍රියාපදයක් අවශ්‍යයි. ඒ වෙනුවට තමයි අපි be verbs පාවිච්චි කරන්නේ. දැන් ඔයාලට කලින් කතන්දර ටික තේරෙනවා ඇති ඇයි be verbs ගැන මම කලින් පැහැදිලි කිරීමක් කළේ. SVO Rule එකත් මම කතා කළේ ඇයි කියලා ඔයාට දැන් පැහැදිලි වෙනවා ඇති. මොකද වාක්‍යයක් හදන්න කොටස් තුනම සම්පූර්ණ වෙනවා. මෙතන verb කියන කොටස තමයි අපි be verb පාවිච්චි කරන්නේ. බලන්න මම ඉංග්‍රීසි උගන්වනවා. මෙතෙන්දී be verb එකක් අවශ්‍ය කරන්නේ නැහැ. බොහොම පැහැදිලිව මම කරන ක්‍රියාව ගැන මම වාක්‍යයේ සඳහන් කරනවා. එතකොට මම I කියන පදයට එක්ක මූලික වශයෙන් මම කරන දේ තමයි යොදන්නේ. I teach English. දැන් ඔයාලට තේරෙනව නේද be verb එකක් පාවිච්චි කරන්නේ verb එකක් නැති නිසා. ඒ වගේම be verb එකක් අවශ්‍ය වෙන්නේ නැහැ ඔයාට direct verb එකක් තියෙනවා නම්. හරි. අපි බලමු
you කියන පදයත් එක්ක කොහොමද මේක යෙදෙන්නේ කියලා. You are Mahesh. ඔබ තමයි මහේෂ්. මෙතන වගේ යාළුවෙක් මහේෂ් කියලා හඳුන්වන්න යොදා ගන්න පදයක් මේක. මෙතෙන්දිත් ක්‍රියාවක් නැහැ. හැබැයි ඔයාට මේ වාක්‍යයේදී මහේෂ් කියලා හඳුන්වන්න ඕනේ. ඒක නිසා ඔයා ආ කියන be verb එක පාවිච්චි කරනවා. ඊට පස්සේ බණ්ඩේ පුද්ගලයාම ක්‍රිකට් සෙල්ලම් කරනවා කියන්න කොහොමද ඔයා ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඔබ ක්‍රිකට් සෙල්ලම් කරනවා. You play cricket. ඔබ ක්‍රිකට් සෙල්ලම් කරනවා. මෙතන you කියන පදයත් එක්ක play කියන verb එක direct පාවිච්චි කරන්න පුළුවන්. කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන්. You play cricket. බලන්න she කියන පදයත් එක්ක මොකක්ද මං අරන් තියෙන be verb එක කියලා. is කියන be verb එක තමයි එන්නේ. She is a teacher. ඇය ගුරුවරියක්. මෙතන ගුරුවරියක් කියන පදයත් එක්ක ප්‍රධාන ක්‍රියාපදයක් නැහැ. හැබැයි අපිට ගුරුවරයක් කියලා හඳුන්වන්න ඕනේ. ඒක නිසා අපි is පාවිච්චි කරනවා. She is a teacher. බලන්න ඊළඟ වාක්‍ය. ඇය පාසල් යනවා. ඇය මොකක් හරි ක්‍රියාකාරකමක නිරත වෙනවා. direct verb එකක් තියෙනවා. මූලික වශයෙන් verb එකක් තියෙනවා. ඒක නිසා අපිට be verb අවශ්‍ය නැහැ. She goes school. ඕගොල්ලෝ මේ s එකතු වෙනවා es එකතු වෙනවා මීට කලින් අහලා ඇති. ඒක මේ පාඩමෙන් මට පැහැදිලි කරන්න බැහැ. මම වෙන පාඩමකින් තවදුරටත් පැහැදිලි කරන්නම් ඒ සම්බන්ධයෙන්. බලන්න he කියන පදයත් එක්ක මොකක්ද ඇවිල්ලා තියෙන be verb එක කියලා. ඒත් ඇවිල්ලා තියෙන්නේ is කියන be verb එකම තමයි. ඔහු මගේ යාළුවෙක්. He is my friend. ඊට පස්සේ බලන්න ඔහු කරන ක්‍රියාකාරකමක් ගැන කතා කරනවා. He writes books. ඔහු පොත් ලියනවා. එතෙන්දී අපිට be verb එකක් අවශ්‍ය වන්නේ නැහැ. ඊළඟට බලන්න it කියන පදයත් එක්ක අපි කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා. It is a cat. ඔහු පූසෙක් නැත්නම් ඌ පූසෙක්. ඌ කිරි බොනවා. It drinks milk. ඔයාලට දැන් මේ රූල් එක හොඳට තේරෙනවා ඇති. මම තවදුරටත් ලොකුවට පැහැදිලි කිරීම අවශ්‍ය නැහැ. අපි වාක්‍ය ටික විතරක් පැහැදිලි කරගමු. ඊට පස්සේ බලන්න you කියන පදයේ බහුවචන ස්වරූපය ගොඩක් කියලා කියන්නත් පාවිච්චි කරනවා. ඔයාලා කියලා කියන්නත් පාවිච්චි කරනවා. You are my students. ඔයාලා මගේ ශිෂ්‍යයෝ. මෙතෙන්දී ක්‍රියාපදයක් නැති නිසා අපි be verb පාවිච්චි කරනවා. ඊට පස්සේ බලන්න ඔයාලා YouTube videos බලනවා. You watch YouTube videos. මෙතන watch කියන verb එක තියෙනවා. ඒක නිසා be verb එකක් අවශ්‍ය නැහැ. ඊට පස්සේ බලන්න we කියන පදයත් එක්ක කොහොමද මේක පාවිච්චි වෙන්නේ කියලා. We are Sri Lankan. අපි ශ්‍රී ලාංකිකයෝ. we කියන පදයත් එක්ක ආ කියන be verb එක තමයි පාවිච්චි කරන්නේ. බලන්න අපි හැමදාම වැඩ කරනවා කියන එකට කොහොමද ඉංග්‍රීසි වලින් එන්නේ කියලා. We work every day. අපි හැමදාම වැඩ කරනවා. We work. be ක්‍රියාපදයක් අවශ්‍ය නැහැ. ප්‍රධාන ක්‍රියාපදයක් තියෙන නිසා. ඊට පස්සේ බලන්න අවසාන වාක්‍ය රටාව they එක්ක කොහොමද මේක යෙදෙන්නේ කියලා. ඔවුන් හරිම කරුණාවන්තයි. They are very kind. ඒ වගේම ඔවුන් කෑම මිලදී ගන්නවා. They buy food. මෙතන ඔවුන් හරිම කරුණාවන්තයි කියද්දි verb එකක් නැහැ. ඒක කාරණයක් විතරයි. ඒක සිද්ධියක් නැත්නම් ඒක ලක්ෂණයක් විතරයි. අපිට ඒක ඇසට පේන දෙයක් නෙමෙයි. හැබැයි වාක්‍ය අපිට ලියන්න ඕන නිසා නැත්නම් වාක්‍ය ගලපලා කියන්න ඕන නිසා අපිට be verb එකක් අවශ්‍ය කරනවා. ඒක නිසා අපි they එක ආ පාවිච්චි කරනවා. ඒ වගේම පල්ලෙහා වාක්‍ය බලන්න දෙවැනි වාක්‍යයේදී මිලදී ගන්නවා කියන එක direct ක්‍රියාපදයක්. බොහොම පැහැදිලිව කරන දෙයක් පේන්න තියෙනවා. they buy food. ඔවුන් කෑම මිලදී ගන්නවා. හරි. මම හිතනවා අද වීඩියෝ එකේදී ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා be verbs පාවිච්චි කරන්නේ කොයි වගේ වාක්‍ය හදනකොටද, ඒ වගේම be verbs නැතුව අපි කොහොමද වාක්‍යයක් හදන්නේ කියලා. මම අද පැහැදිලි කරේ present tense වලට සම්බන්ධ be verbs විතරයි. be verbs කිව්වහම present tense වලට විතරක් නෙමෙයි, තව කාල රැසකට තියෙනවා. ඊළඟ වීඩියෝ එකකින් මම ඒවටත් අදාළ be verbs එක්ක කොහොමද ඔයාලා වාක්‍ය නිර්මාණය කරන්න කියලා අරගෙන එන්නම්. මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේ වගේ වීඩියෝස් තවත් ඕනනම් මාතෘකාව එක්කම පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වීඩියෝස් වලින් ආපහු හම්බෙන බලාපොරොත්තුෙන් අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.